ආයිබෝවන් අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා කියලා පොරොන්දුනේ අපි හදාගත්ත වෙබ් මේල් එක කොහොමද Gmail එකේ ඉන්ටර්ෆේස් එකත් එක්ක නැත්නම් Gmail එකෙන් ඒ වෙබ් මේල් එක භාවිතා කරලා යවන්න සහ එවන්න මේල් යවන්න සහ එවන්න හදාගන්නේ කොහොමද කියලා. එතකොට ඔයා ටැබ් දෙකක් ඕපන් කරගන්න ඕන cPanel එකයි ඔයාගේ Gmail එකයි. එතකොට cPanel එක හරහා ඔයා මම දැන් මේ cPanel එකේ ඉන්නේ cPanel එක හරහා ඔයා යන්න ඔයාගේ ඊමේල් accounts වලට ඊමේල් accounts වලට යන හැටි මම කලින් වීඩියෝ එකේ කිව්වා. එතකොට අපි හදාගත්තේ admin කියන නමත් එක්ක තියෙන account එක. එතකොට ඒකේ check mail කියන බටන් එක ක්ලික් කරාට පස්සේ mail එක ඇතුළට යන්න කලින් වැටෙනවා එතන open කියන එක දෙන්න ඕන. එතකොට මෙන්න මේ interface එක ඔයාලට ඇවිල්ලා තියෙනවා. එතකොට මේක ක්ලික් කරලා මේ අදාළ settings ටික open කරගන්නවා මෙන්න මෙතන secure SSL settings. මොකද අපි SSL එකත් එක්ක ගත්තේ එතකොට මේ settings ටික තමයි අපිට හරියන්නේ. එතකොට ඊළඟට ඔයාගේ web email එකට නැත්නම් Gmail එකට යන්න. එතකොට Gmail එකේ මේ පැත්තේ උඩ තියෙනවා මෙතන මේ icon එක settings icon එක. මේක ක්ලික් කරලා see all settings කියන එකට යන්න. ක්ලික් කරපු ගමන් settings වලට යන්නත් පුළුවන්. see all settings වලට ගිහිල්ලා ඔයාගේ මෙතන තුන්වෙනියට තියෙනවා accounts and import කියලා එකක්. මෙතන ක්ලික් කරගත්තට පස්සේ ඔයාට තියෙනවා send mail as කියලා මෙතන එකක්. send mail as කියලා. මම දැනට එකක් කනෙක්ට් කරලා තියෙනවා. ඒක නෙමෙයි ඔයාලගේ මේ වගේ එකක් කනෙක්ට් කරලා නැතුව ඇති. මම කනෙක්ට් කරලා තිබ්බට ඊට පස්සේ send mail as කියන එක හොඳට මතක තියාගන්න. accounts and import එක යටතේ send mail as කියන තැන add another email address නැත්නම් add email address කියලා ඔයාලගේ ඇති. මේක ක්ලික් කරන්න ඕන. ක්ලික් කරාට පස්සේ මේ වගේ ටැබ් එකක් එයි. මේක මම මෙතන ගන්නම්. ඊට පස්සේ ඔයාලගේ name එක ඒ email එක පාවිච්චි කරලා ඔයාලට යවනකොට ඔයාලගේ name එක හරියට දෙන්න එතෙන්ට ඔයාලා කවුද කියන එක සම්බන්ධයෙන්. එතකොට email එක කියලා කිව්වේ කලින් හදාගත්ත වෙබ් මේල් එක. කලින් හදාගත්ත වෙබ් මේල් එක මොකද්ද? අපේ admin. මෙන්න මේක. admin@ මෙන්න මේක. ඔයාලා හදාගත්ත වෙබ් මේල් එක මෙතෙන්ට ඇඩ් කරන්න ඕන අපේ මෙන්න මේකට. මේකට paste කරන්න. ඊට පස්සේ next step එකට යන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන username එක සහ password එක සහ port එක. මේ ටික අපිට ගන්න පුළුවන් මෙන්න මෙතනින්. username එක වාගේ අර හදාගත්ත වෙබ් මේල් එකමයි. ඒක අපි මෙතෙන්ට දෙනවා username එක විදිහට. password එක ඔයා මේල් එක හදාගන්න යනකොට ගහපු password එක ආපහු ගහන්න. මේල් එක හදාගන්න යනකොට ගහපු password එක. එතකොට මේ උඩ එක ටික් මේ මෙතන ටික් මාක් එක තියෙනවනේ. port එක අපිට කියලා තියෙනවා මෙතන 465 කියලා. එතකොට මෙතන drop කරපුවාම 465 select කරගන්න. ඊට පස්සේ මේ ටික ඔක්කොම හරි add account කියන එක දෙන්න. add account එක දුන්නට පස්සේ ඔයාලට මේ අපේ වෙබ් මේල් එකට verification code එකක් එව්වා. ඒ verification එක code එක මෙතෙන්ට දාලා verify කරන්න කියලා කියනවා. එතකොට මම මේක minimize කරන්න. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට තමයි එන්නේ. මෙතෙන්ට තමයි එන්න ඕන. මොකද මේකට විනාඩියක් දෙකක් යන්න පුළුවන්. ඉවසගෙන හිටියොත් මෙතෙන්ට එන මේල් එකේ තියෙන පොඩි කෝඩ් එකක් ඒක අරගෙන ගිහිල්ලා අතෙන්ට ගහලා verify කරගන්න ඕන. right. හරි අපිට ඇවිල්ලා තියෙනවා Gmail confirmation එක. මේක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මේ උඩම තියෙනවා පොඩි කෝඩ් එකක්. මෙන්න මේක copy කරලා අපිට දෙන්න පුළුවන් මෙන්න මෙතෙන්ට දීලා verify කරගන්න. ඊට පස්සේ ඔයාගේ email එක add වෙලා තියෙනවා. ඒක බලා ගන්න පුළුවන් ඔයාගේ Gmail එකට ගිහිල්ලා ආපහු යන්න inbox එකට. inbox එකට ගිහිල්ලා ඔයාට mail එකක් යවනකොට compose කරන්න ඕන. මේ compose button එක click කරලා mail එකක් යවනකොට ඔයාට මෙතන පොඩි drop button එකක පෙන්නනවා ඔයා add කරපු email එක. මෙන්න මේක තමයි අපි දැන් හදාගත්තේ. මේ මම කලින් add කරපු එකක්. මේක තමයි අපි දැන් හදාගත්තේ.
ඇඩ්මින් දාලා හදපු ඊමේල් එක ඇඩ් වෙලා තියෙනවා. එතකොට ඔයාට මෙන්න මේ ඊමේල් එක විදිහට ඔයාට යවන්න පුළුවන් මේල් වෙන කාට හරි. එතකොට වෙන කාට හරි පේන්නේ ඔයාට වගේ admin@anushkaniroshan.com කියන මේල් එක තමයි එයාට පේන්නේ. අපි යවන කෙනාට මේක දාලා යවුවොත්. Gmail එක දාලා යවුවොත් ඒකම තමයි පේන්නේ. හරිද? ඊට පස්සේ දැන් යවන්න විතරයිනේ පුළුවන්. එතකොට මේ ඊමේල් එකට මොකද්ද admin@anushkaniroshan.com කියන වෙබ් මේල් එකට කවුරු හරි මේල් කරොත් ඒ එන එක කොහොමද Gmail එකට ගෙන්නගන්නේ? එතකොට ඒක කරන්න නම් ඔයා යන්න ඕන cPanel එකට. ආපහු cPanel එකට ගිහිල්ලා මේ මේල් එක ඇතුලේ අපි ඉන්නේ. අපි cPanel එක මෙන්න මෙතන ක්ලික් කරලා ගිහිල්ලා යන්න ඊමේල් එකට. ඊමේල් වල තියෙනවා මෙතන forwards කියලා එකක්. මේක ක්ලික් කරාට පස්සේ ඔයාට මේ ඩොමේන් වැඩිපුර අරන් තියෙනවා නම් එකක් සිලෙක්ට් කරගන්න ඕන. අපි කෙලින්ම අපි එකයි අරන් තියෙන්නේ. ඒ නිසා මේක සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මෙතන add forwarder කියලා එකක් තියෙනවා. මේක ක්ලික් කරගත්තට පස්සේ අපිට දෙන්න පුළුවන් අර වෙබ් මේල් එක හදාගන්න කලින් දීපු නම. අපි දුන්නේ admin කියලා. එතකොට ඒ නම දීලා එතකොට admin@anushkaniroshan.com කියන එක තමයි අපේ වෙබ් මේල් එක. ඒක අපිට forward කරන්න ඕනේ. ඒ කියන්නේ ඒකට එන වෙබ් මේල් ටික අපිට Gmail එකට forward කරගන්න ඕනේ. එතකොට අපි මෙතනින් දෙනවා අපේ Gmail එක. මෙතන ක්ලික් කරලා මේක ඇඩ් කරගත්තා. එතකොට මෙන්න මේ ඊමේල් එකට එන ඊමේල් අනිවාර්යෙන් අපේ Gmail එකට එනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ අපි හදපු ඊමේල් එක චෙක් කරගන්න. ඊට පස්සේ ඔයාලට යන්න මෙතන settings වලට ගිහලා all settings වලට යන්න. ගියාට පස්සේ accounts and import වල ඔයා හදපු ඊමේල් එක ඇවිල්ලා තියෙනවා. right. එතකොට අපි මේ වෙබ් මේල් එකට එන මේලුත් Gmail account එකට ගෙන්නන විදියට හැදුවා. ඊට පස්සේ අපි ටෙස්ට් එකක් කරනවා. inbox එකට යනවා. ඊට පස්සේ compose කරනවා. මෙතන තෝරගන්න Gmail එක. වැරදීමක්. මෙතන Gmail එක තෝරලා යවන්න ඕන අපි හදපු වෙබ් මේල් එකට. මේක සිලෙක්ට් කරගෙන අපි යවනවා වෙබ් මේල් එකට. එතකොට අපි දැන් මේ යවන්නේ වෙබ් මේල් එකට. ඒ කියන්නේ අපි හදාගත්ත admin@anushkaniroshan.com එකට. අපි මේක යවුවට පස්සේ ඒක හරහා අපේ ආපහු මේකට එන්න ඕන. අපි මේ යවනවා. මෙන්න එක පාටම ආවා. මේ දැන් අපි යවපු එක. ඒ කියන්නේ අපි මේ දක්වා කරපු දේවල් ටික ඕකේ. අපිට අර හදපු වෙබ් මේල් එක පාවිච්චි කරලා Gmail ඉන්ටර්ෆේස් එක හරහා අපිට මේල් යවන්නත් පුළුවන්, එන මේල් එන්නත් පුළුවන්. ඊළඟ විශේෂ දේ තමයි මේ එන මේල් එක එන්නේ අර වෙබ් මේල් එක හරහා. ඒ කියන්නේ වෙබ් මේල් account එකට ඇවිල්ලා තමයි මේකට එන්නේ. ඒ නිසා අපි අර වෙබ් මේල් එක හදනකොට දුන්නා ස්පේස් එකක්, ස්ටෝරේජ් එකක්. මීට වඩා වැඩියෙන් එන්න බෑ කියලා. එතකොට මාසෙකට දෙකකට මේ ඊමේල් එක වෙබ් මේල් එක පාවිච්චි කරනවා නම් ඒන ඇතුලේ තියෙන ඊමේල් ඩිලීට් කරන්න මතක තියාගන්න. හරි, අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.